මම මිනුදු බිමන්නා මන්දාකිනි. මගේ පාසල අම්පාර ඩඩ්ලි සේනානායක විදුහලයි. LMSV ආයතනය මගින් පුංචි අපි වෙනුවෙන් යහපත් සමාජයක් ගොඩනැගීම සඳහා දරන මේ උත්සාහයට ගොඩාක් ස්තුතියි. ලල්ල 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 ලා ලල්ල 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 ලා ඉර නැගෙනකොටම මමත් උදේ නැගිට ගන්නවා. ඉර නැගෙනකොටම මමත් උදේ නැගිට ගන්නවා යන ගීතයේ තේමාව ඇසුරෙන් උදෑසන අසිරිය ගැන කතාවක් ඉදිරිපත් කිරීමට අවසරයි. සිහිල් සුළං රැලි වදිනට දොරට යන්න හොඳ වෙලාව. සුදු පාට සේලයක් ඇඳගෙන උදෑසන හැඩ වෙලා සුළඟ ඇවිත් ඇඟේ හැපෙනකොට පුංචි මට ගොඩාක් සීතල දැනුණා. මම උදෙන්ම අවදි වුණේ පාඩම් කරන්නයි. ඒත් හරිම පුදුමයි. ජනේලයෙන් එළියේ පිනි බින්දු වැටිලා. හිතේ සතුටත් එක්කම මං එළියට ගියා. පුළුන් රැලි වගේ වලාකුළු හැම තැනම පාවෙනවා. රන්වන් පාට ඇඳුමක් ඇඳගෙන හිරු දෙවියෝ මාව ආදරයෙන් පිළිගත්තා. පුංචි පුංචි මල් සිනිඳු අතු විහිදලා ලස්සනට හිනා වුණා. ලස්සන මල් යායේ මට අත වැනුවා. මාත් ඉක්මනට එතනට ගියා. උදෑසන අසිරිය මට ලොකු පාඩමක් කියා දුන්නා. ඒ මොකද්ද දන්නවද? උදෙන්ම නැගිටලා කම්මැලි නැතිව වැඩ කරන පුංචි ළමයි මල් වගේ සුවඳයි කියලා. ඉතින් පුංචි අපිත් උදෙන්ම නැගිටලා කම්මැලි නැතිව වැඩ කරමු. අසා සිටි ඔබ සැමට තෙරුවන් සරණයි.